සතියටම හරියන්න මං හදාගත්ත බත් වර්ග ටික. මුලින්ම මගේ සිග්නේචර් ගාලික් බටර් රයිස් එක. බටර් ටික රත් වුණාම ඒකට සුදු ලුණුයි එකතු කරලා රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඊළඟට ලුණු කුඩු ටිකක් එකතු කරලා ඔයාගේ බත් එක එකතු කරගන්න. අවසානයේ එකතු කරගත්ත බත් ටික හොඳට කවලම් කරගන්න. දැන් ගාලික් බටර් රයිස් එක අපි හදලා ඉවරයි. ඔයාටත් පුළුවන් මේ විදිහට බොක්ස් එකක දාගෙන නිවුනට පස්සේ ෆ්‍රිජ් එකේ තියන්න. ඊළඟට මම හැදුවේ ඉන්ස්ටන්ට් yellow rice. මුලින්ම තෙල් මේස හැන්දක් එකතු කරගෙන ලුණු, තලාගත් ඉඟුරු, සුදු ලුණු, රම්ප කරපිංචා, අමු මිරිස් එකතු කරලා හොඳට කවලම් කරගෙන ඊළඟට වියලි මිදි, කහ කොඩු ලුණු ඔය ටිකත් කවලම් කර ගන්නවා. මේක චුට්ටක් වැඩිපුර ගෝල්ඩන් කලර් එකට ආවට පස්සේ බටර් මේස හැන්දකුත් එකතු කරලා මගේ බත් ටික මම එකතු කරා. දැන් කලින් වගේම බත් ටික හොඳට කවලම් කරගෙන මම මගේ බොක්ස් එකට බත් එක පුරව ගත්තා. මම මේ කරන හැම බත් ටෙම්පරාදුවක්ම දෙන්නෙක්ට සෑහෙන්න තමයි හදන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේක අඩු වැඩියෙන් ඔයා හදන වෙලාවට පාවිච්චි කරන්න. yellow rice එකත් හරි. දැන් අපි හදමු කජු සූදුරු බත් ටෙම්පරාදුව. මම ටෙම්පරාදුවට එකතු කරගත්තේ ගිතෙල්. ඔයාට පුළුවන් මේකට බටරුත් එකතු කරන්න. හැබැයි මේක ගිතෙල් වලින් තමයි ගොඩාක් රස. ගිතෙල් ටික රත් වුණාට පස්සේ ඔයා දැක්ක විදියට සූදුරු, කජු, අමු මිරිස්, ලුණු එකතු කරලා ඒ ටික කවලම් වුණාට පස්සේ බත් ටික එකතු කරලා කවලම් කරගන්න. හරිම ලේසියි. හින්දපු චිකන් කරියත් එක්ක මේ බත් එක දවසක කාලා බලන්න. සූදුරු කජු බත් ටෙම්පරාදුවට පස්සේ අපි හදන්නේ ෆ්‍රයිඩ් රයිස්. ෆ්‍රයිඩ් රයිස් හදන්න මම පාවිච්චි කරන්නේ ඉස්සු තෙල්. ඉස්සු තෙල් හදන වීඩියෝ එකක් මම කලින් ඔයාලට එකතු කරලා තියෙනවා. මේ විදිහට ඉස්සු තෙල් එකතු කරාට පස්සේ ඔයාට අමතරව කිසිම රසකාරකයක් එකතු කරන්න ඕනේ නැහැ ලුණු හැරෙන්න. ෆ්‍රයිඩ් රයිස් එක හදන ගමන්ම දවස් දෙකකට කන්න ඕන නිසා මම මේකේ රසවල් ටික වෙනස් කරා. එකක් හැදුවා චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් විදියට, අනිත් එක හැදුවා මික්ස් ෆ්‍රයිඩ් රයිස් එකක් විදියට. එළවලු ටිකත් එක්ක මස් ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ බත් ටික එකතු කරලා කලින් විදියට හොඳට කවලම් කරගන්න. ඔන්න දැන් ඔයාගේ ෆ්‍රයිඩ් රයිස් එකත් හදලා ඉවරයි. ඔයත් සතියටම මීල් ප්ලෑන් කරන කෙනෙක් නම් එළවලු ටික කපලා තියාගත්තට පස්සේ ඔයාට මේ රයිස් වර්ග පහ හදන්න යන්නේ හරියටම විනාඩි 30යි. වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ගෙහින් එන්න සුබ දවසක්.